හායි, කොහොමද ඔයාලට? මම වීඩියෝස් දැම්මට ඔයාලා අතරට එන මේ පළවෙනි පාර. ඔයාලා බලනවා ඇති මං මේ බිම ඉඳගෙන මොකද කරන්නේ කියලා. මං මේ හදන්නේ කස්ටමර් කෙනෙක්ගේ ක්‍රිස්මස් ඕඩර් එකක්. ක්‍රිස්මස් ට්‍රී එකක්. මං කලින් හදපු ට්‍රී එකට වඩා ටිකක් උසට තමා කස්ටමර් මේක ඉල්ලුවේ. මං හැදුවේ අඩි 2ක් උස නත්තල් ගහක්. හරි. ඉස්සෙල්ලාම මං මේ පයිප් ක්ලීනර්ස් ටික කපා ගන්නවා. මං නත්තල් ගහ හදන්නේ කලර්ස් දෙකකින්. ඒ නිසා කොටස් දෙකකට වෙන් කරගත්තා. මේ තියෙන්නේ නත්තල් ගහ හදන්න කපලා හදාගත්ත කොටස. අපි දැන් අලවමු. ඔයාලට කියන්න ඕනේ මං මේ වීඩියෝ එක කරේ ක්‍රිස්මස් එකටත් කලින්. ඒ වුණාට වීඩියෝ එක දාන්න මට පරක්කු වුණා. මේ විදිහට මාක් එකක් දාගෙන අලව ගන්න ඕනේ. බලන්න ලස්සනයිද කියලා. හොඳයි නම් පහළින් කමෙන්ට් එකක් දාන් යන්න. බයි බයි.